Welcome back to ADD. ඉතින් අද අරගෙන ඇවිල්ලා තින්නේ අලුත් වෙච්ච WhatsApp එකේ මොනවද තියෙන features කියලා. ඉතින් ගොඩක් කාලෙ ඉඳන් තිබ්බ features ගැන අද කතා කරන්න බලාපොරොත්තු වෙන මොකද ගොඩ දෙනෙක් මේ features සමහර වෙලාවට use කරන්නේ නැහැ. ඉතින් පළවෙනි feature එක ගැන මම කතා කරොත් මෙන්න මේ විදිහට ඔයගලන්ට WhatsApp එකේ status වෙනවද update කියලා මේ tab එකේ change වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් එන්නේ update tab එක ඇතුළට ගියාට පස්සේ පල්ලෙහාට ගිහිල්ලා තමන්ට කැමති channel එකක් හදාගන්න පුළුවන්. ඒ කියන්නේ අර Telegram channel තියෙනවා වගේ තමන්ට පුළුවන් විතර WhatsApp එකේ unlimited members ලා ඉන්න තමන්ටම කියලා channel එකක් create කරගන්න. ඉතින් ඔන්න ඔය තමයි පළවෙනි feature එක. ඉතින් දැන් අපි දෙවෙනි feature එකට. ඉතින් ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලන්ගේ chat එකක් ඔයගොල්ලන්ට lock කරගන්න ඕනේ කියලා. ඉතින් ගොඩ දෙනෙක් මේක කරන්න try කරා ඉස්සර ඉඳන් හැබැයි කරගන්න third party apps use කරනවා වුණා. ඉතින් මෙතනදී එහෙම කරන්න දෙයක් නැහැ. officially ඒ කියන්නේ legal විදියට chat lock කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම මේ විදිහට තමන්ට කැමති chat එකක් select කරගෙන chat එකේ name එක උඩ එකපාරම මේ විදිහට touch කරගන්න. ඊට පස්සේ මේ විදිහට පල්ලයට ආවට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට chat lock කියලා. ඉතින් මේ ටික් එක දාන්න නම් ඔයගලගේ phone එකේ අනිවාර්යයෙන්ම fingerprint තියෙන්න ඕනේ. ඉතින් fingerprint තියෙන කට්ටියට පුළුවන් මෙන්න මේ විදිහට chat එකත් lock කරගන්න. ඉතින් දෙවෙනි feature එකත් ওই විදිහට කියද්දි තුන්වෙනි feature එක තමයි අපි යව message එක delete කරන්න නැතුව අපේ message එක වෙනස් කරන්න පුළුවන්. ඉතින් Telegram වගේ use කරනවා නම් ඒක ඔයගොල්ලෝ දන්නවා ඇති. ඉතින් WhatsApp වල මේ feature ගොඩක් කල් ඉඳන් තිබ්බා. හැබැයි තාම සමහර අය උඩින් තරුවක් දාලා මේ message එක වැරදි. මේක තමයි හරි message එක type කරන කට්ටිය ඉන්නවා. ඉතින් එන්නේ ඒගොල්ලන්ට තමයි මේ කියන්නේ. ඉතින් තමන් මේ විදිහට වැරදින message එකක් send කරොත් ඔයාලට බලන්න ඒක උඩ touch කරගෙන ඉන්න. ඊට පස්සේ උඩ මෙන්න මේ විදිහට තිත් තුනක් බලාගන්න පුළුවන්. ඒ තිත් තුනට ගිහලා ඔයාලට පුළුවන් message එක edit කරන්න. හැබැයි මේක edit කරද්දී ඔයාලට යම්කිසි time range එකක් තියෙනවා. ඉතින් ඒක expire වුණොත් ඔයාලට මේ message එක edit කරන්න වෙන්නේ නැහැ. ඉතින් ඕක තමයි තුන්වෙනි feature එක. ඉතින් අන්තිම සහ වැදගත්ම feature එක තමයි තමන්ගේ එකම WhatsApp එකක් ඇතුලේ තමන්ගේ WhatsApp account දෙකක් use කරගන්න. ඉතින් ඉස්සරින් ඉඳන්ම ගොඩ දෙනෙක් try කරා තමන්ට තියෙන එක phone එකේ හැබැයි තමන් numbers දෙකක් තියෙනවා තමන්ට accounts දෙකක් හදා ගන්න ඕනේ කියලා. ඉතින් WhatsApp business app එක use කරලා සමහරව business සහ normal විදියට දෙකක් use කරා. එහෙම නැත්නම් mod WhatsApp use කරලා එකක් සහ normal WhatsApp එකේ තව එකක් use කරා. ඉතින් දැන් එහෙම කරන්න අවශ්‍ය නැහැ. normal WhatsApp එක ඇතුළේම තමන්ට accounts දෙකක් use කරගන්න පුළුවන්. ඉතින් අනිත් social media ඒ කියන්නේ Instagram, Telegram වගේ social media වලත් මෙන්න මේ විදිහට accounts ගණනාවක් use කරගන්න පුළුවන්. ඉතින් මේකද ඔයගලන්ට කරන්න තියෙන්නේ උඩ තිත් තුන ක්ලික් කරන්න. එහෙම නැත්නම් ඔයගලන්ගේ මෙතන සමහර විට ඔයගලන්ගේ profile photo එකත් එක්ක මෙතන account එක පෙන්වලා තියෙන්න පුළුවන්. කමක් නැහැ. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඒක ක්ලික් කරාට පස්සේ පල්ලයට මේ විදිහට ගියාට පස්සේ මේ විදිහට ඔයගලන්ගේ account එක ඉස්සර දකුණු පැත්තේ QR code එක හැපැත්තෙන් drop down එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ drop down එක ඔයගලන්ගේ පෙන්වලා තියෙනවා කියලා කියන්නේම ඕගොල්ලන්ට දැන් තවත් account එකක් මේකට add කරගන්න පුළුවන් කියන එක. ඉතින් සරලවම කරන්න තියෙන්නේ ඒ drop down එක ක්ලික් කරන් ඊට පස්සේ මේ විදිහට add account කියලා feature එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ add account feature එකට ගිහිල්ලා ඔයගලන්ට තියෙන්නේ ඔයගලගේ පරණ තියෙන account එකක් හරි අලුත් account එකක් හරි එකම WhatsApp එකට add කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට account size change වෙන්නත් ඒ option එකම use කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා වීඩියෝ එක අනිවාර්යෙන්ම වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ features දැනනකොට ඔයගොල්ලෝ use කරනවද use කරලා නැද්ද කොහොමද කියලා පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරන ගමන් channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන notification subscribe button එක ඒකත් click කරලා දැම්ම channel එකට එකතු වෙන්න.